දුලුකන්ද රජමහා විහාරයට යන්න ඕන. එතනින් තුම්මංගන්ඩි යාම් වෙන අයලත් එක්ක. ඒක වමට හරවන්න. ඒ වගේම ඔයගොල්ලෝ මේ ගමන යනවා නම් අනිවාර්යෙන් උදෙන් මෙන්න. ඉතින් ගමන ගොඩක් දුර ඇවිල්ලා තමයි වීඩියෝ පටන් ගන්න උනේ. ගමනන් සෑහෙන පාරක් තියෙන්නේ ඉතින්. තනිකර කල්ගොඩවල තියෙන්නේ. ඔයගොල්ලෝ දොලකන් දෙනවා නම් මල්ලි සෙට් කරගන්න පුළුවන්. මම පල්ලෙන් නම්බර්ස් ටික දාන්න. කන්ටැක්ට් කරගන්න කලින් කියන්න ඕනේ. පද දෙකකට තුනකට කලින් මේ ටිකේ නම් පාරවල් තියෙනවා. උඩට ගියන් පස්සේ අතරමං ඉන්න පුළුවන්. ඒක නිසා ඔයගොල්ලෝ එන ප්ලෑන් එක සම්පූර්ණ වෙනස් වෙන්න පුළුවන්. මල්ලිගේ නම්බර්ස් හැමදාම විස්තර ටික දෙන්න. ඒ ටික කන්ටැක්ට් කරගෙන ඔයගොල්ලෝ දෙනවා නම් උඩ පොඩි view එකකට ආවා. තව උඩට යන්න තියෙනවා. ඕඩ මෙන්නදී අන්න අරයි. තව උඩට යන්න තියෙනවා. පේනවද දැන් අන්න හරි උඩ. අසන view එකක් තියෙනවා මෙතනත්. අම්බලන්ගල මේ. මේක තමයි දොළුකන්ද විහාරයේ ඉඳලා ආවම පළවෙනිම මම වෙන view එක. අපිට තව ඉතින් උඩහට යන්න තියෙනවා. මෙතන උඩටම ගිහිල්ලා බලමු කොහොමද කියලා. ඉතින් දැන් අම්බලන්ගල ඉඳලා අපු කැලේ ඇතුළට අපි එනවා. අපිට අම්බලන්ගලට එන්න. ඒ කියන්නේ දොළුකන්ද පල්ලෙහා ඉඳලා දොළුකන්ද රජමහා විහාරයේ ඉඳලා අම්බලන්ගලට එන්න පැය දෙකමාරක් විතර ගියා. අපි ලොකු කාලයක් ගියා. දැන් අපි ආපහු කැලේ ඇතුළෙන් ආයි යනවා උලං කපල්ලා හරියට. යන ගමන් ඉන්නේ. මෙන්න මේක තමයි ලිඳ. සම්පූර්ණව හිඳිලා. පායන නිසා. පායන කාල නිසා හිඳලා තින්නේ. නැත්නම් හොඳට වතුර තියෙනවා. ඉතින් අපි අර ඉස්සෙල්ලා view එක පෙන්නුවා. ගුහාව තියෙන ඔන්න ඔතන. යන්න පාර තියෙන ඔන්න එළලා යන්න දෙන්නේ. ඉතින් දැන් ආපසු හැරි ගමනේ යා 4 වෙලාව ගොඩක් පාරක් වුණා. දැන් පාරෙම ආපහු යන ගමන් ඉන්නේ. හවස් වෙන කලින් අනිවාර්යෙන් යන්න ඕනේ එළියට කලින්. එළියට යන්න ඕනේ මොකද කළුවර වැටුණොත් පාරවල් හොයාගන්න අමාරුයි. ඒ වගේම ඔයගොල්ලෝ මේ ගමන යනවා නම් අනිවාර්යෙන් උදෙන් මෙන්න. එන්න අපි යට නම්බර්ස් ටික දානවා. ඒ වගේම පරිස්සමට එන්න යන්න. කිසිම දෙයක් මේක ඉතුරු කරලා යන්න එපා. හැමදේම අරන් එනවා වගේම අරන් යන්න. මොකද පුළුවන් නේ අරන් එනවා නම් මුලට අරන් යන්න. ඉස්සෙල්ලක් නැහනේ. ඉතින් ආපහු අලුත් vlog එකකින් අපි ආපහු හම්බෙමු. එතකන් ඔයගොල්ලෝ අපි subscribe කරලා like කරලා කමෙන්ට් කරලා තියාගන්න. එහෙනම් ජය වේවා.